හරි 16 දැන් මේ සිම්පල් M ට්‍රොලිය එනවා y ට්‍රොලියක් එක ගැටෙන මේ සිම්පල් කැපිටල් M ට්‍රොලියක් එක ගැටෙනවා y ට්‍රොලියත් එක්ක y ට්‍රොලියේ වේගය වාගේ දෙගුණයක්ලු සිම්පල් M හරි ප්‍රවේගය දෙගුණයක්ලු හරි මං එහෙනම් මේ දිශාවට දානවා රේගසමු m වාරයක් 2u ධන m වාරයක් u සමානයි m ධන m වාරයක් w දැන් මේ w දන්නේ නැහනේ ගාණි තව දෙනවා ගැටුම නිසා y ට්‍රොලියේ වේගය 120කින් වැඩි වුණාලු හරි 120කින් වැඩි වුණාලු ඒ කියන්නේ මොකද්ද පුතේ W කියලා කියන්නේ කවුද දැන් y ට්‍රොලියේ වේගයක් W මනේ පුතේ එකට යනකොට එයාගේ W කියලා කියන්නේ කවුද එයාගේ තිබ්බ ගාන u නම් ඒකට එකතු වෙන්න ඕන 120ක් එහෙනම් කීයද 1.2 u වෙන්න ඕන එතකොට පුතේ මෙන්න මෙතන දැම්මම m වාරයක් 2u ධන කැපිටල් M වාරයක් u සමානයි m ධන m වාරයක් w කියලා කියන්නේ 1.2u දාපු ගමන් u ට u සෙට් එක කැපිලා යනවා 2 සිම්පල් M ධන කැපිටල් M සමානයි 1.2 කැපිටල් M ධන 1.2 සිම්පල් M දැන් මේක සුළු නම් පස්සේ කීයද 0.8 සිම්පල් M සමානයි 0.2 කැපිටල් M බවට පත් වෙනවා එහෙනම් පුතේ M බෙදීම සිම්පල් M කියලා කියන්නේ කවුද 4යි